Single Greek sekarang ini mata tanseno gue YouTube channel ini walau ada sadar yang pilihkan nanti gue udah paham dalam video karena ini apa gameplay akan mau akan nih ini sama mau kurang kati balang hiti ara ginder yang atak keke hema selang karena pita kati video lagi yang entu mak kira tamu mamat bullying kita dia ini ara atar itu rakyat nih kamu tuh skinnya nih angar dengar mau nih face print nih bagai atar itu rakyat skinnya kayak ini yang kau nih bilang dino game mereka tapi ini ega sama ada balan yang nih ganna pulang ini kali ini may video may event kak kaling nggak mata kali ini bagai James Baragana kira kira Arctic Blue Bundle lagi di Evi dia namai ini mang loko dari kerja ya karena selama pitra ada tiba selama pitra ada kani malah ada dinas kreda kok oh ya karena mang kaling nggak Arctic Blue lagi kata kira ya mama etter mah kani malah ada selang karbu evala karena video kak kiamat paten dala loko pada lagi kirim kira lah mau subscribe kira lah hitabu kolon teh karena mang ini selama ini nanti ini video ini kira dulu nih karena ini loko udah kata karena dia kena ya kan bisa api event dekat di darat ya ada tetap godak kati ya game mereka play karena ini nama orang kata antara godak dal di bidik mata dan bayai main phone nya ke battery di milati ini hingga game play karena mau kata koi live pura itu nih video yang kari dana channel yang kada bumbalan balan video yang kari dana di ini main phone nya gitu ya kan bisa mereka binasa karena kena bad dan tetap udah phone kada ada rekati lagi nih kali nang ini charger ada jam pisu ke lagi nih dan pena di benar sih tiba charger dan sih ranu hatai pena di charger karena nih charger nut galak kan memang history apa nih nampur nih balan nama ke match history ya match 3 or 2 day ago 3 day ago 3 day ago 4 day ago mage history match 10 ayatulo the 4 days ago match uttino di hita pam mang match game me gahanne de ithin godak kattiya match gahanne enna kiyala thiyena ithin onna eka thamai yalla denna thiyena uttare anith ekata guild ekak ganna kiyala thiyena ithin mama lead karannit na dan kisima deyak na dan meken aeth vela thiyenne ara event vitarak umbalata genawa manga james thiyenakan eka thamai ithin sponsor la set enakan ithin wedi kata onne wedi kata mata kiyanna onla thibela kodama api yan neda event ekata meken flaming fist kiyala onna thiyena event ekak okkoma kalin James tiga dah kamu netta mereka keran deh. Jam kiyak kayak dikala suar nih, mata nang hiteno jam baragana kayak lagi nisabi pandai pakai kayak mau kamu kayak mau kada mata suar keran deh mereka kiyak kayak dikala. Kali nut mage James pandai agar gitu dia pun nisa. Tapi mami pakai dagang nih, balap. Mereka itu runut mau kari game agak kamu. Ani tetap istirahat hari nanti nol loko meloku giveaway kak mangi dan free fire channel lagi nol loko mau giveaway kak. Ekta sponsor karena channel lagi. Channel lagi kola ke number yang mangga mana ada. Muka tuh gini orang mak phone nya reset kerai itu kota ekola ke number yang mangga mana itu ekola mau video kebal orang ait message jadi nol muka tuh gini orang usah lid bandel loko buat kerja di ini ting u contact kerja nol dia kene ready kirim video kena kata kerja nol ting. Mau ada ini kok mau ada kata kini teman dekali ting. Ekan isa pora me video kebal nona me se chat dava netta pora ti tangi nodan ne mama sali aram blok kala kia polo pora ba ini hari edia dava kia nadi nemenu mukut kia nana api amu iwen daga dava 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 me ino idano ho gara hari onna dino iwen daga di mege kia ara idiri ding karna kawa kia nana dadi me music kia play ono music kia rasa ne five bolo link kana yang abi mending mata era nya koi dava dava teke me tap anywhere to skip me ma fadan ne koi hari obala mege ino ila ada ini friend ඔය බෝලේ ගිහිල්ලා ගිලිදී ඌට ඕන වෙලාවට ඉතරයි නෝක නවතින්නේ B වලට වැටුන එක. එන වෙලාවක් යනවා අප්ප මේක. ඔන්න ඕක තමයි පා වෙන්නේ. නැත්තම් අනිත් කිසිම අවුලන්නේ. බෝල කැරකි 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 කැරකි. B වලට හරි බං එල ඉතින් 1 වෝල් එකක් ෆ්‍රී දිනවා නිකන් සල්ලිකාරයා නෙමෙයි අපි. අපි හංගන්න එක නිසා අපි ෆ්‍රී එකකුත් කරමු. කොහොමද නිකන් ෆ්‍රී එකෙන් આવොත්. ඉතින් අනිවාර්යෙන් කට්ටි ඉවෙන්ට් එක ආපු ගමන් ඒක try කරන්න. මොකද ෆ්‍රී එකක් තියෙන නිසා. එක බෝලයක් ෆ්‍රී දිනවා. ඒකෙන් එන්න බැරි නෑනේ. වැඩි ටොප් අප් කරන්න දී කට්ටි ඒකෙන් උනත් එන්න බැරි නෑ. මෙතන ජෙම් 15ට එක ස්පින් නැත් තියෙනවා. ඒ බෝනස් තියෙනකොට ඒව ගන්න. ජෙම් 15ට එක බෝලයක් කර ගන්න හම්බෙනවා කියන්නේ වාසිනේ. ඒ වගේ අර පළවෙනි එකයි දෙවෙනි එකයි ටයි පොඩි වාසියක් තියෙන පළවෙනි ස්පින් එකයි දෙවෙනි ස්පින් එකයි ඒක. ඒක නිසා ඒව ගන්න දැන් හරි දැන් normal විදියට යන්නේ එක බෝලයක් 30යි බෝල පහක් 135යි. ඉතින් 135 වෙන් කරගෙන යන් අපි. බලමු මොකද වෙන්නේ කියලා. මේක skip කරන්න තිබෙන වටින අප්ප වෙන වදයක්. හතරෙන් විතර අතාරින්නේ මං මොකද? අපි හතෙන් විතර අතහැරලා බලමු. මොකක්ද පහෙනුත් එකක් අතෑරියා වන්න B වල නැවතුණා හතරෙන් අතාරිමු ආයෙත් E වල කද්ද වන්න ගන්න එකක් හරි බෝල් පර්චස් කරන්නලු අපිට නිකන් බැරිද නිකන් බෝල ඇති මම මේ පැත්තෙන් තව ක්ලේම් කරන්න තනවා තියෙනවා මේවා එහෙම අපිට හම්බ වෙනවා මේ පැත්තෙන් ක්ලේම් කරන්න තියෙනවා 10 පාරක් විතර කරකවම නම් බෝල පහක් තියෙනවා
බෝල පහයි බී වල මතකද මගේ කලින් වීඩියෝ එකෙත් මෙහෙම තමයි ආයෙම නැහැ පහු පහුව දා තමයි ආයෙ කරකවල ගත්තේ ඒ කියන්නේ ආපු නැති වීඩියෝ එක දාලා ඒක දැකලා කොල්ලෙක් හෙල්ප් කළා තමයි ඒකෙන් තමයි ආයෙ කොහම හරි කිට් මේ කිට් එක ආක්ටික් බ්ලූ එක මේකත් එහෙම වෙයිද කියලා හරිම බයක් ඇති වෙනවා හිතට ජෙම් 500ක් වගේ තියෙන කට්ටිය try කරලා බලන්න මොකද මේ අර කෑලි පහක් එකතු කරනවා වගේ විකාරයක් නෙවෙයි නේ මොයි ගයිල් අර නිකන් එක කෑල්ල එක D වලට වැටෙන විතරයි වුණා D වලට වැටුණා නම් මේ අත හම්බෙනවා මාර ලස්සනයි මේ අත කොහොම හරි ගන්න තමයි ආස හරි බෝල පහක් ආය මජ්ජමු තව පහක් ගන්න බැරිද බෑනි බෝල තියන ඕළුනේ මේ වෙන වදයක් අප්ප එක්ක පහම එක පාර දෙන්න තියෙන ඕන පුදුම කාල කන්නි වෙලාව කනවා අප්ප වීඩියෝ එක දිග ගස ගස ඊ වල හරි බං එල බී වල F වල what the fuck වල ඔයි හරි බෝල පහක් කයිජමු සෙට් නෑ කරිනවා F වල ඔන්න අපේ අම්මා කෑ ගහගෙන මේ පැත්තට එනවා වීඩියෝ එක කරන ඇස්සේ දන්නේ නෑ යා මම වීඩියෝ එක කරනවා කියලා ඇහිල්ල කෑ ගහයි දන්නේ C වලට වැටුණා F the fuck what the fuck called out nirens හරි ඒකයි මට අම්මෝ ඔක්කොම අතිවසන්න පුළුවන් මේ බෝලේ වැටෙනකන් යන වෙලාව ඉවසන්න බෑ ඔයි හිතර දැනෙන මේ ලතැවුල් ඉවසන්නම් ඔබේ නමින් ජීවිතේ එක දිනකෝ සනසෙන්නට පතාව බෙන් කියලා දී අත එනකන් අපි දැන් කරගනවා අපි ඇවිල්ලා අතට හුරු මිනිස්සු ෆ්‍රෙන්ඩ් ඒ නිසා මේ අත කොහොම හරි ගන්න ඕන සදාකාලික සත්ත කර්මාන්තේ නියලෙන්න ඒ ඊවලට ඊවලට හරි අන්තිම බෝලේ මම හිතන්නේ මේ ඇවිල්ලා මේකෙන් එනවා නෑ හරි එතනයි මට නෑ තව එකක් තියෙනවා නේ තත්තු ස්කිප් සගෝ සගෝ ඉක්මන් කරන්න විනාඩි ගානක් යනවා මේක කරකවල ඉවර කරන්න දැන් බී වලට කතා කරලා තියලා මේ කටත් රිදෙනකො අම්මෝ ජෙම් ටික ගියරලා අදුකයි මේක කියවන්න සී වලට සී වලට ආපහු ආ බෝල නෑ ලූ බෝල ගමු ඕකේ සී වලට මේක ඇනිමේෂන් එක ඔෆ් කරන්න දැනන්න නැද්ද නිකන් අර යන සීන් එක නෑ නේ එහෙම බෑ නේ ඊ වලට අර වැටි වැටි කොටුවෙන් කොටුවට පැන පැන මල වදයක් අප්පා තව අන්තිම බෝලේ සී වලට මේ මොකද සී වලට වැටෙන්නේ සෙට් නෑ නේ මම ඔක්කයි වැරද්දක් කරාද සී වලට සීපන්තිය කෙල්ලෙක් කනත කරාද කොහෙදයි ෆ්‍රෙන්ඩ්ස් එක්කලා කරදි ඕකේ අයියෝ සාන්ත සී වලට වනේ යට ආයෙත් සී වලට අඩෝනෝ මේකයි දැන් කරන්න තියෙන ලේසි වැඩේ අත ඩී වලට නොදා සී වලට දාගත්ත නම් අත දැන් ඇවිල්ලා මං අනිත් මේ කොල්ල 10කට 15කට බෙදන්න අත ඇවිල්ලා දැන් සී වල අත තිබ්බනම් දැන් මං කෝටිපති එක්ක ඔයි අත දැන් ඇවිල්ලා ඇතියෙන්නම බෝල බදිලු බෝල ගමු ඊ වලට ගමන මොකද අප්පා මේ දැන් අපි ගණනේ කිරීමක් කරමු දැන් අපි හතරෙන් අදාරියෝ සී වලට නම් පහෙන් අදාරියෝ ඩී වලට හාද මේ සී වලට යකෝ මුගේ අප්පගේ සමීකරණයක් යකෝ මේක අම්මෝ බෑ කරන්න මේක අමෝ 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 බෝලත් නැළු අපව ගමු පිළියට අතාරියන් එකෙන් හරිද එකෙන් අතාරියන් දැන් දෙකෙන් අතාරියු දෙකෙන් දෙකෙන් දැන් තුනෙන් තුනෙන් උත්තරියා දැන් හතරෙන් හතරෙන් උත්තරිය දැන් පහෙන් දැන් ඉතින් බෝල ඉවරයි දැන් තව බෝල පහක් ගනි දැන් හයෙන් අතාරියු දැන් හතෙන් අතාරියු මට උඹලට කියන්න තියෙන මේ ට්‍රික් මොකුත් නෑ මං හිතන්නේ ඉතින් ට්‍රික් නෑ මේ වලට ලක් එක තමයි ඉතින් කට්ටිය ට්‍රික් ට්‍රික් කියයි ඉතින් ලක් තමයි ඉතින් නේ ඊ ඊ ඊ ඊ වලට මට මේක කොහම හරි අරන් උඹලට පෙන්නන්න තිබ්බ නෑ තිබා කොහමත් මේක මේ වීඩියෝ එකෙන් ආනතත් කොහම හරි ගැටලක් ගන්නවා මං ඒ තරම් ආසයි ඒත් මේ ආයෙත් බෝල ගමු සී වල මේ පුදුම වදයක් නේ අප මේ කරගන්න ගියාම F වල හටවනෝ සගෝ මගේ බැටරි ඉවරයි දන්නේ මේක කරකවල යකෝ නැත්තම් මේක කරකව ඉන්න මැද්දේ ෆෝන් එක පුපුරයි දන්නේ නැත්නම්
ඒතරම් දරුණු අම්මට සිරි ෆ්‍රෙන්ඩ් ඔන්න හම්බුණා. ෆෝන් එක පූපුරනවා කිව්වා විතරයි හම්බුණා. බය වෙලාමද කොහෙද දුන්නා යකෝ ඒක නම්. අම්මෝ ජීජි. ඉතින් හරි මචං ඔන්න අපි ගත්ත ජෙම්ස් කීයක් ගියාද නම් දන්නේ නැහැ. කරකවගෙන ගියා. අපි බලමු දැන්. දාලා බලමු මොන වගේ ලල් එකක්ද තියෙන්නේ කියලා අතට. අතේ දාලා ගහන්න යන්නේ අපි දැන්. මැච් එකක් ගහන්න යන්නේ අතේ දාලා. ක්‍රේට් එක උතමන ඕපන් කරගන්න වැඩක් නැහැ. මේ ක්‍රේට් වලින් නම් මම දැන් ස්කෑනර් එන ඇත්තේ. ඔව් මට ඔය ගන් තියෙන මේකෙන් නම් ගන්න ඒවි. මොකද මේක නෑ මං ගාව. මේ වේවි. මොනම හරි එන දෙයක් එන්න කියලා කරකවන් යන්නදී. හරි ස්කෑනර්. නිකන් බොරුනේ මම මේ කරකවනේ කරකවල උඹලගේ වීඩියෝ එක දික් කළ වැඩකුත් නෑ හැබැයි. ටක් ගාලා කරකවමු. හරි බං එල ඔන්න ඉතින් වැඩේ හරි අපි බලමු නේද අපේ අත මොන වගේ ආතල් එකක්ද දෙන්නේ කියලා අපිට. කෝ මේක. ඉතින් ඔක වෙපන් වලින්ද කොහෙද මම දැක්කේ අනේ මන්ද කොහෙන්ද මේක හොයන්නේ කියලා. ෆිස්ට්ද කොහෙද මෙලි වලද මන්ද මේ ඉතින් ෆිස්ට් මෙන්න දින බාණ්ඩ ෆ්‍රෙන්ඩ් ඔතනින් තමයි ඇඩ් කරගන්න දින්නේ. අම්මාට සීරි වෙයි සාන්ත. හරි බං එල ඔන්න දාගත්ත අපි අත පහරකට දිනව නේද. ඉතින් අම්මෝ මගේ කිටටම ගැලපෙනවා ඔයි. මගේ කිටටම ගැලපෙන ඔන්න ඉතින් අද ඉඳන් මේ මගේ කිට මේ විදිහට තමයි සෙට් වෙන්නේ. ඒ කියන්නේ ඒක ඇවිල්ලා ගන්න එකක් වගේ දෙයක් නිකන් ඒ ෆිස්ට් එක ඇවිල්ලා. වෙපන් වලින් තියෙන ඇඳුමේ කොටසක් නෙමෙයි මෙතන වෝල්ට් එකෙන් නෙමෙයි ගන්න තින්නේ. මේ වෙපන් වලට ගියාට පස්සේ වෙපන් වල ආමරි එකෙන් තමයි ඔන්න ගන්න තින්නේ. අනිත් දේ තමයි මට වෙපන් වල ආමරි වලට ගියාම තමයි මතක් වුනේ මම කොල්ලොන්ට මේ මගේ account එකේ තියෙන දේවල් පෙන්නනකොට අන්තිමටම මේ glue wall පෙන්වෙන්නේ නැහැ නේ යකෝ කියලා. පස්සේ තමයි මීටර ඉතින් ඔන්න glue wall 14ක් තියෙනවා. මේ තින්නේ එක glue wall එක තමයි use කරන්නේ ආසයි මේකට. මේ පැත්තෙන් තොත්තුවක් දීලා දිනවා ගියනේ දීව තොත්තුවක් තියෙනවා. මේ පැත්තෙන් ඔටුන්නක් වගේ තියෙනවා. ඔන්න ඕක එකයි මේකයිලා ඔන්න මේක දෙකයි මේක. මේකත් මොකක් හරි top up වෙන්න එංගා තීට කලින් මම දන්නේ light එකකටත් ආවද කොහෙද pre order එකට. ඒනට top up වෙන්න හේලා ආපු ලකනම ගත්තේ. pre order light ඉස්සර කරේ නැහැ. දුප්පත් ඉස්සර අපි. දැනුත් ඉතින් ලොකම හල කොට නැහැ. හරිද කොහොම හරි මේක මේකයිලා මේකත් top up වෙන්න දැම්මක් හරි. top up වෙන්න තමයි ගොඩම වෝල් නම් ආයි top up වෙන්න අර event වලින් ආයි ටිකයි. මේකන වැඩ නැ කොටයි මේක හොඳයි අර බිමසාකි වගේ tower උඩ නගින්න අර එන අතල් වීඩියෝ කරන්න පට්ට වටිනා මේක. උඩ නගින්න පුළුවන් මේ වලින්. මේක මතක තිය light pre order එකක්. මේක pre order ගැහුවෙත් සල්ලි තිබිලත් නෙමෙයි. මාර්ගයක් දීලා එකතු කරලා මේක pre order ගැහුවේ වෙන හේතුවක් නිසා නෙමෙයි මචං. මේ wall එක එහෙම ලොකුයි. පස්සේ මෙන්න යකෝ අරුන් ඩිය මේ survivor මේ sorry මචං මේ wall එක පොඩ්ඩක් ලොකුවට හැදිලා අපෙන් මේ සමාවයන් wall එක ආයමත් හරි තිබ්බ size එකට හැදුවා. ඒකට sorry මේ gem 50ක්ද කොහෙද ආපහු උඹලට එවන්නන්ද මොකද්ද කියලා gem 50ක් ආපහු refund කරලාද කොහෙද wall එක පොඩි කරලා මට ඉතින් මුව මරන් කන්න ගේන් තියාකෝ මේක පට්ට අර කන්දක පල්ල මිලන් ගහදි පට්ට උසර වැදුනා ඉස්සර දැන් ඉතින් නැහැ ඒක නිසා දැන් මේක දාන්න නැති නැත්තම් ඉස්සර මේක තමයි මම සෙල්ලම් කරේ. හරි ඉතින් මේකත් ඔය වගේ මොකක් හරි වෙන්න ටිකින් අපේ මේක අනිත් එක මේක නම් මතකද පෑන් පෙන්ට ෆ්ලිප් මොකක්ද ඉවෙන්ට් ටිකින් ආවේ මේක ඉල්ල අර ඩයිනෝසර් මේක ඩයිනෝසර් එක්ක අපේ මේකත් ඔය මොකක් හරි ළඟදී ආපුවනේ ඔක්කොම වගේ ටොප් අප් වෙන තමයි ගොඩක්ම. ඉතින් මේක මතකද මේ ළඟදි මම අන්තිමටම ආපු වෝල් එක මම හිතන්නේ. ඊට පස්සේ මචං ඉස්සරහට එන්න තියෙන සුපිරි වෝල් එක මම පැත්තෙන් දාන්නම්. ඒ වෝල් එකේ ෆොටෝ එකක් මම දැක්කා. ඒ වෝල් එක කොහොම වෙයිද කවද එයිද කියලා දන්නේ නැහැ හරියටම. ඇවිල්ලා තින්නේ කියන ගේම් එක යන සර්වර්ස් වලට ඇවිල්ලා තින්නේ කියන අපිටත් අනිවාර්යෙන් එයි. ඉතින් ඒකේ ෆොටෝ එක පැත්තෙන් දාන්න. ඉතින් හරි වීඩියෝ එක බලපු හැමෝටම තෑන්ක්ස්. ඉතින් ඔන්න විදිහට තමයි අලුත් ඉවෙන්ට් එක කෙරීගෙන යන්නේ. ඉතින් ගත්ත කට්ටිය බලලා කමෙන්ට් එකක් දාන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා.